right මේ ටික ලියා ගන්න මේ ටික ලියා ගන්න ඉරක් කන්ලා තියෙනවා චුට්ටක් ඉරි දාන්න එපා පොඩක් අද පිටර අයින් කරන්න ඒවා right මේක ලියා ගන්න right මම දැන් සාමාන්‍ය මට්ටමේ ප්‍රශ්න විසඳිලා ඇති දැන් මම දැන් ප්‍රශ්න ටිකක් විසඳිලා ඇති මේ ඉස්සෙල්ලා සමහර පැකේජ් එක අප්ඩේට් කරේ ඔයගොල්ලෝ ඔන් කරලා තියෙන ඒකත් එක්ක ස්ටක් එකක් ආව වෙන්න පුළුවන් නැත්නම් සිග්නල් ඩ්‍රොප් එකක් වෙන්න පුළුවන් බලමු දැන් සමහර ප්‍රශ්න විසඳිලා තියෙන්න පුළුවන් ටිකක් දැන් මට්ටමකට මේක ලියාගන්න බලන්න පුළුවන් තරම් ඉක්මනින් right mama kan ambil 3 අපි පොඩි උදාහරණ ටිකක් හදාගෙන යමු AC පාදයේ දිග සොයන්න. අදාගෙන යම් පන්ටක් ගන්න. අදලා මට උත්තර ටික දාන්න මේ ඉන්බොක්ස් එකට දාන්න ඔයගොල්ලෝ උත්තර මට නිකන් මේක හදනවද කියලා බලාගත්ත හැකි. ඒ නිසා උත්තර ටිකක් දාගෙන යන්න පුළුවන් දාන්න. right. AB BC दिगवार इधर मैंने AC है वो අපිට පයිතගොරස් දාන්න පුළුවන් AC කොහොමද මේ කරන්නේ AC සමානයි වර්ගමූල AB වර්ග ධන BC වර්ග මේ පාද දෙකේ වර්ගයන්ගේ එකතුවේ වර්ගමූලයට සමාන වෙනවා කර්ණයේ දිග. එතකොට AB කීයද 10යි BC 8යි. එතකොට අපිට එනවා 10 වර්ගය ධන 8 වර්ගය वर्गमूल दुल्हाई दशम 8යි 1යි කියලා වටේලා ගන්නවා. ඉතින් මේ කැල් එක පාවිච්චි කරද්දි මේ දන්න කට්ටියට ගැටලුවක් නැහැ. මම නොදන්න කට්ටියට කියන්නේ මේ කැල් එක පාවිච්චි කරද්දි දැන් මේ වගේ ටර්ම් එකක් ගහද්දි මේ කැල් එකේ මේ වගේ ටර්ම් එකක් ගහද්දි ලේසි විදිය තමයි 10 ගැහුවා 10 ගහනවා අපි. ශ්‍රම 10 ගහලා මෙන්න මේ පේලියේ තියෙන වර්ගයේ බට්ටය මේ වර්ගයේ ගහනවා. මේ පේලියේ තියෙන x වර්ගය මේ x වර්ගය කියලා තියෙන්නේ මෙන්න මේ පේලියේ ඉස්සරම තියෙනවා වර උඩ භාග දාන්න පුළුවන් වර්ගමූලයේ තියෙනවා කියන්නේ x වර්ගය කියන x වර්ගය කියන බට්ටන එක ගහපුවම මෙතන වර්ග වෙනවා. ධන 8 ගැහුවා ආයෙත් එතන වර්ගය ගන්නවා. එතකොට
එනවා අපිට 10 වර්ගය දාන 8 වර්ගය. සමාන කිරීම ගන්නවා. ඊළඟට වර්ග මූල ලකුණ ගන්නවා. ඊළඟට ආන්සර් කියලා තියෙන මේ සමාන කිරීම එහාට තියෙන ඒන්ස් වර්ගයේ තියෙන ආන්සර් ගන්නවා. ඒතර වර්ග මූල ලකුණ ඇතුළට එනවා ආන්සර් කියන එක එනවා වර්ග මූල ලකුණ ඇතුළට නේ. වර්ග මූල ලකුණ ඇතුළට එනවා ආන්සර් කියන එක. ඊට පස්සේ සමාන කිරීම ගන්නවා. ඒතර එනවා මෙන්න මේ විදිහට මූලත් එක්ක උත්තරයක්. ඊළඟට මෙන්න මෙතන තියෙනවා මේ S to D කියලා බඩනයක් S අකුරයි D අකුරයි. ඒක ගහපුවාම අපිට එනවා දශම වලින් උත්තරේ. සාමාන්‍ය කැල් එක පාවිච්චි කරගද්දී ඔන්න ලේසි විදිය. මම ආයෙත් කියන්නම්. අපිට 10 මෙන්න මෙතන තියෙනවා x වර්ගය ගැහුවා. එතකොට 10 වර්ගය ධන 8 මෙතන x වර්ගය තියෙනවා ගහපුවා 8 වර්ගය. සමාන කිරීම ගන්නවා. ඊළඟට මූල ලකුණ ඊළඟට මෙන්න මෙතන තියෙන ආන්සර් බටන් එක සමාන කිරීම. එතකොට අපිට උත්තරේ එන්නේ මේ 2 මූල 41යි. අපිට එහෙම උත්තරේ තියන්න බෑනේ මෙතන. ඊට පස්සේ මේ මෙන්න මෙතන delete කියන බටන් එකට උඩින් තියෙන S to D බටන් එක. ඒක ගහපුවම වෙන අපිට 12.8.6යි. එතකොට 6 කියන එක වටේපුවාම 5ට වැඩිනේ. මේ පැත්තට එකක් එනවා. එතකොට 12.8යි 1යි කියලා අපි දශම ස්ථාන දෙකකට උත්තරේ දෙනවා. අපි එහෙම තමයි දැන් උත්තරේ තියෙන විදිහ. right. එතකොට මම මෙතෙන්ට ආවොත් මේ පාදය හොයන්න යනවා. එතන අපි දන්නේ කවුද? කර්ණය. බද්ධ පාදය හොයන්න යන්නේ. කර්ණයේ බද්ධ පාදය අතර සම්බන්ධතාවය මොකද්ද? cos. එහෙනම් මට ලියන්න පුළුවන් AB බෙදීම කර්ණය කියන්නේ කවුද? AC සමානයි cos θ. අපි ඔක ඉගෙන ගත්තේ. එතකොට මේකෙදී AB දන්නේ නැහැ. AC දන්නවා. කොච්චරද? 20යි සමානයි. cos කෝණය කොච්චරද? 48. එහෙනම් මට ලියන්න පුළුවන් AB සමානයි 20 වැඩි කිරීම cos 48යි. ධාතුයි දශම 3.8 සෙන්ටිමීටර. ඔන්න උත්තරය තමයි. ඊළඟට මෙන්න මේ පාදය හොයන්න යනවා. එතන මම මෙයාත් එක්කම ගන්නම්. මෙයා එතන කෝණයට අනුව මෙයා සම්මුඛ පාදය, මෙයා කර්ණය. සම්මුඛ පාදයේ කර්ණය අතර අනුපාතය sin. එතන සම්මුඛ පාදයේ BC මම කපාරක් දිග දාන්න. මෙයාගේ දිග දීලා තියෙනවා 20යි අනුපාතයෙන් වල sin කෝණයගේ 48යි. එන හරස් බින්දාවම BC සමානයි 20යි sin 48යි. ඉතින් අපිට එනවා 14.86යි සෙන්ටිමීටර. 14.86 සෙන්ටිමීටර කියලා ගයක් වෙනවා. පඩවාන අනිත් ගණන් දෙකේ පොඩක් පාදවල දිගවන්න හදන උත්තර දාන්න බං ඊළඟ ගණන් දෙක.
එතන අපි මෙතන එකට ආවොත් මෙයා දන්නවා. අපි මෙයා වෙන එතන මේ කෝණයට අනුව මෙයා මොකද්ද වෙන්නේ? සම්මුඛ පාදය. එහෙනම් කවුද AB හොයන්නේ? අපි මෙයාගේ දිග දන්නවා කර්ණය 25යි. එතකොට සම්මුඛ පාදය සහ කර්ණය අතර අනුපාතය මොකද්ද? sin. මෙතන අදාළ කෝණය 42යි. එහෙනම් මට AB ලියන්න පුළුවන් AB සමානයි 25යි sin 42යි. 25 වැඩි කිරීම sin 42යි. 16.73 සෙන්ටිමීටර. ඊළඟට මේ පාදය හොයන්න යන්න. එතකොට මෙයයි ගත්තාම මෙයා බද්ධ පාදය, මෙයා කර්ණය. එහෙනම් මට ලියන්න පුළුවන් BC යට 25 සමානයි cos කෝණේ අගය 42යි. එහෙනම් BC සමාන වෙනවා 25 වරක් cos 42. අපිට එනවා අගය 18.58 සෙන්ටිමීටර. ඊළඟට මේක. දැන් මට මේ පාදයයි මෙන්න මේ දෙන්න හොයන්න ඕනේ. මෙයයි මෙයයි පාද දෙක හොයන්න. දැන් බලන්න. මෙයානේ ගන්න. මට මෙයා හොයන්න. බද්ධ පාදය සහ කර්ණය. එතකොට කොස්නේ අනුපාතය. බද්ධ පාදය දන්නවා 15යි, කර්ණය දන්නේ AC සමානයි cos කීයද? 37යි කොහේ. එතකොට මෙයා මෙහාට ගියා. එතකොට නා 15 සමානයි AC වරක් cos 37යි. එහෙනම් 15 බෙදීම cos 37 මෙහෙට ආවා. cos 37 සමානයි AC. යක් කරනවද? 18.78යි. ඔන්න AC. මෙයාට මම දාන්නම්. එතකොට සම්මුඛ පාදය සහ බද්ධ පාදය අතර අනුපාතය කවුද? tan. එතකොට සම්මුඛ පාදය කවුද? BC. බද්ධ පාදය කවුද? AB. එයාගේ දිග තියෙනවා 15යි. ඒක tan වෙනවනේ. tan කෝණය 37යි. එතකොට එනවා මට BC සමානයි 15යි tan 37යි. කීයද? 11.3 සෙන්ටිමීටර කියලා. right. ඔන්න අපි මේ ටික හදාගෙන ගියා. right මම මේක අන්මියුට් කරා. ඔයගොල්ලන්ට මොනවා හරි මේ පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් දැන් මයික් එක ඔන් කරලා අහන්න පුළුවන්. තේරුම් නැති තැනක් අපහැදිලි තැනක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඔන්න මයික් එක ඔන් කරලා අහගන්න පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා. ගැටලුවක් තියෙනවා නම් මයික් එක ඔන් කරලා අහන්න පුළුවන්. ඊළඟ ස්ටෙප් එකට යන්න ඉස්සරින් ගැටලුවක් තියෙනවා නම් මොනවාරි අහන්න පුළුවන්. right කියන්නේ සර්සි අපි අන්තිම ගානේ ඔව් මේ
Kemudian BC terus ඔව්. terus අපිට එතන මේ BC වලදී පයිතගරස් දාලා දෙන්න පුළුවන් නේද? පයිතගරස් දාලා ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. පයිතගරස් දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. right. අපි තව චුට්ටක් ඉස්සරහට ගණන් ටිකක් හදාගෙන යමු. right. මේ දෙකත් හොඳට බලන්න. මම හිතන්නේ දැන් ඇහෙන්න ඕනේ. ඇහෙන්න තියෙන විදියක් නැහැ. ශබ්දය ඇහෙනවා. මම හිතන්නේ තමන්ගේ ප්‍රශ්නයක් තියෙන ශබ්දය ඇහෙන්න ඕනේ. හරි දැන් බලමු අපි මේක කොහොමද වෙන්නේ කියලා. දැන් මේක ගත්තොත් මට ඉස්සරම AC වෙනවා කියන මට පයිතගරස් යන්න පුළුවන්. AC සමානයි වර්ගමූල AB වර්ග ධන BC වර්ග. ඒක වර්ගමූල BC වර්ගයේ ධන 18 වර්ගය. මූලාගේ නේ රයිට්. එතන අපිට එනවා 26.91 සෙන්ටිමීටර් කියලා නෝට. එයාගේ දිග හරිය. ඊට පස්සේ කෝණය. කෝණය හොයන්නට කැමති පාද දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. මට අභිමත මම කැමති පාද දෙකක් මේක සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඒක මගේ කැමැත්ත. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ කැමැත්ත ගන්න පුළුවන්. එතන මම දෙක හිතනවා මෙන්න මේ පාද දෙක ගන්නවා. දැන් මම ගන්නේ කවුද? කෝණයට සාපේක්ෂව සම්මුඛ පාදේ බද්ධ පාදේ. එන සම්මුඛ පාදේ බද්ධ පාදේ අතර ත්‍රිකෝණමිතික අනුපාතය මොකක්ද? tan. කවුරු හරි මේ පාද දෙක හොයාගත්තා නම් මේ පාද දෙක නම් ගන්න. අරන් තියෙන්නේ මොකක්ද? බද්ධ පාදේ කර්ණය. එහෙමනම් ඕක ගත්ත එක්කනට අදාළ ත්‍රිකෝණමිතික අනුපාතය මොකක්ද? බද්ධ පාදයේ බෙදීම කර්ණය කියන්නේ cos.
ඒතකොට තමන් ගන්න පාද දෙකත් එක්ක තමයි තීරණය වෙන්නේ මම දාන්න අනුපාතය මොකද්ද කියන්නේ. මං ගන්නේ මෙන්න මේ හරි දාලා පිළ දෙන්න. ඒතකොට කවුද අරන් තියෙන්නේ? සම්මුඛ පාදයේ බද්ධ පාදයේ. එහෙනම් θ කෝණය සම්මුඛ පාදයේ සහ බද්ධ පාදයේ අතර අනුපාතය මොකක්ද? tan. එහෙනම් ඒකේ tan ප්‍රති tan බලනවා. අනුපාතය ඉන්නේ මොකද්ද? සම්මුඛ පාදයේ පිටින් බද්ධ පාදය. 18 යට 20. ඔන සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ ප්‍රති ටැන්ජන බලුවොත් අපිට කෝණය. ඒතර කොහොමද අපි ඔක ගැව්වේ? shift මේකේ shift එක ගහනවා tan ගහනවා. ඒතර tan inverse වෙනවා. 18 බෙදීම 20යි. ඒතර කෝණය එනවා මට 41.9යි 9යි අංශක. එන කෝණය. seconds માં 9 අංශක. අපි ඊළඟ එකට යමු. එතකොට ඉස්සරම මට මේ පාදේ දිග හොයා ගන්න ඕන. මම පයිතගොරස්ගෙන් ගෙන්නම් පාදේ දිග හොයා ගන්න. එතකොට අපි මේ උත්තර පාදේ ගන්න තියෙන මට එනම් කියන්න පුළුවන්. AB සමානයි වර්ගමූල කර්ණයේ වර්ගයෙන් අනිත් පාදේ වර්ගය අඩු වෙන්න ඕන. දැන් කර්ණය වෙනවා නම් කර්ණය වෙනව තෝරන්නේ මේ දෙන්න එකතු වුණා. වෙන පාදයක් වෙනවා නම් කර්ණයේ වර්ගයෙන් ඉතිරි පාදයේ වර්ගය අඩු වෙන්න ඕන. එතකොට කර්ණය 28යි ඍණ අනිත් පාදය 19යි ඒකේ වර්ගමූලය. විසියටේ වර්ගය ඍණ 19 වර්ගයේ මූල අගය. විස්සයි දශම 5යි 7යි. මම දැන් මේ දෙන්න තෝරා ගන්නම්කෝ. මේකේ ත්‍රිකෝණමිතික අනුපාතය හොයාගන්න. දැන් කෝණයට අනුව මම කවුද තෝරාගත්තේ? බද්ධ පාදය සහ කර්ණය. බද්ධ පාදය සහ කර්ණය අතර අනුපාතය මොකද්ද? cosine. බද්ධ පාදය සහ කර්ණය අතර අනුපාතය මොකද්ද? cos. එතකොට බද්ධ පාදය සහ කර්ණය අතර අනුපාතය cos. එතකොට මම එන්න ඕනේ cos අනුපාතය නේද? බද්ධ පාදයයි කර්ණය අතර අනුපාතය cosine. එහෙනම් හොයන්නේ කවුද? θ සමානයි cos inverse ප්‍රති cos. බද්ධ පාදයේ බෙදීම කර්ණය 19ට 28යි. දැන් කෝණය කීයද? cos inverse 19 බෙදීම 28. කෝණය නමට 47.2යි 7යි අංශක. Right. අපි තව චූටි ගානක් හදමු බලන්න. මෙන්න මේක ඔයගොල්ලෝ හදලා උත්තරේ දාන්න බලන්න. උත්තරේ දැම්මොත් හොඳයි. ඔන්න එක්කෙනෙක් හරි හදලා උත්තරේ දැම්මොත් හොඳයි. බලන්න දාන්න.
මේකේ අංශක 90 කෝණ එකක්වත් නැහැ කියලා හිතමු. මෙතන අංශක 35යි. මෙතන අංශක 60යි. එතකොට මේක 90ක් වෙන්න බෑනේ. 35 60 වෙන 85ක් නෙවෙන්න ඕනේ. ත්‍රිකෝණ නේද? මේකේ දිග 20 සෙන්ටිමීටර. A B C. එතකොට මේක 90ක් නෑ. පැහැදිලිවම 90 කෝණයක් නෙමෙයි කරන්නේ. මං කියනවා මේකේ AB හොයන්න කියනවා. BC හොයන්න කියනවා. බලන්න කාටද පුළුවන්ද කියලා පුළුවන් නම් හදලා දාන්න බලන්න. හොඳට කල්පනා කරලා පුළුවන් නම් උත්තරේ හදලා දාන්න. මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් මයික් එක ඔන් කරලා අහලා ආයෙ මයික් එක ඕෆ් කරගන්න. නැත්නම් මට ආයෙත් මියුට් කරන්න වෙනවා. ප්‍රශ්න තියෙනවා නම් අහලා මයික් එක ඕෆ් කරගන්න. හොඳට කල්පනා කරලා බලන්න දැන් මේ අපි හදාගත්ත මොනවාරි දේවල් එක්ක මේකට උත්තරයක් ගන්න පුළුවන් කියලා. බලන්න උත්තරයක් ගන්න. සාකච්ඡා. right මම චුටි දවක් කරන්න මම මේකේ මෙන්න මේ නිර්මාණයක් කරනවා මෙතන ඉඳන් මෙතන අදිනවා ලම්බකයක් මෙයාගේ උඩ ශීර්ෂින් නම් මෙතන අදිනවා ලම්බකයක් B දැන් බලන්න මොකක් හරි කරන්න ඕනද මොකද මේ ගණන් හදනවා කියන්නේ තමන් හිතලා බුද්ධියෙන් විසඳ ගන්න උත්සාහ කරන එක තමයි මම හදන එක නෙමෙයි. අපි දන්නේ නැතුව මේ කල්පනා කරන්න මේකත් එක්ක බොන වෙන ශක්තියෙන් තමයි අපිට ඉලෙක්ට්‍රිකල් හරි මොනවා හරි මොන ගැටලුවක් විසඳ ගන්න පුළුවන් ශක්තිය හම්බෙන්නේ. එහෙම නැත්නම් අපි බෝඩ් එකේ ලියන එකම ලියන්න උත්සාහ කරොත් වෙන්නේ අපිට ඒ හිතීමේ ශක්තිය ගොඩ නැගෙන්නේ නැහැ. මේ ගණන් කියන්නේ අපි මේ හිතන ශක්තිය ගොඩ නගන්න තමයි අපි ගණන් කරන්නේ. ඔයාලා පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ ඒක තමයි තනියම ප්‍රගුණ කරන්න.
right අපි බලමු. මට පුළුවන් මෙන්න මේ AD මේක දැන් මේ ත්‍රිකෝණය ඍජු කෝණික ත්‍රිකෝණය. මෙන්න මේක ඍජු කෝණික ත්‍රිකෝණය. මේක පාවිච්චි කරලා මෙන්න මෙයා හොයන්න පුළුවන් මෙයා හොයන්න පුළුවන්. මම මේ AD කියන දිග හෙව්වොත් ඉස්සරහ AD හෙව්වොත් මෙයා කෝණ මේ 35 කියන කෝණයට මෙයා මධ්‍ය පාදය මෙයා කර්ණය. මේක මධ්‍ය පාදය වෙනවා මේක කර්ණය වෙනවා නේ. එතන බලන්න මධ්‍ය පාදය AB කර්ණයේ දිග කොච්චරද 20යි මධ්‍ය පාදයේ බෙදීම කර්ණය කියන අනුපාතය මධ්‍ය පාදයේ බෙදීම කර්ණය කවුද cos කෝණය කොච්චරද 35 එහෙනම් මට AD දිග sorry මෙතන AD මේක පරිදි AD එතන AD සමානයි 20යි cos 35 16.38යි. ඊළඟට DC හොයන්න පුළුවන්. එතකොට එන්නේ සම්මුඛ පාදයේ බෙදීම කාරණය DC. කර්ණය කොච්චරද 20යි සමානයි sin නේද? sin 35. එහෙනම් DC කියන උස සමාන වෙනවා මෙන්න මේ උස 20යි sin 35. එතන අපිට එනවා 11.47 සෙන්ටිමීටර. ඔන්න අපි හොයාගත්තා මේ දිග එනවා මෙතන දිග 16.38යි මෙතන මෙතෙන්ට උස එනවා 11.47යි. දැන් මට මේකත් ඍජු කෝණයක් වෙනවනේ. දැන් මේක ඍජු කෝණික ත්‍රිකෝණයක්. එහෙනම් මේක පාවිච්චි කළා මේ දිග සහ මේ දිග හොයන්න පුළුවන්. ඉස්සර මම BC හොයලා ඉවර කරන්නම්. BC මෙන්න මෙයාව. එතකොට මෙන්න මේ කෝණෙත් එක්ක බැලුවොත් මෙයා සම්මුඛ පාදය මෙයා මධ්‍ය පාදය. එහෙනම් මට ලියන්න පුළුවන් සම්මුඛ පාදය කවුද? 11.47යි DC. කර්ණය BC. සම්මුඛ පාදය සහ කර්ණය අතර අනුපාතය මොකද්ද? sin. කෝණය කොච්චරද? අංශක 60යි. එහෙනම් මට උත්තර කරොත් එනවා BC මේ පැත්තට ගියා sin 60 මෙහෙට ආවා 11.47 බෙදීම sin 60 සමාන වෙනවා කාටද BC. උත්තර කීයක් එනවද? 13.24 සෙන්ටිමීටර් සමානයි BC ඔන්න BC ඊළඟ මම DB හොයනවා. එතකොට මේ කොන්ටන මෙයා බද්ධ පාදය මෙයා සම්මුඛ පාදය. සම්මුඛ පාදය සහ බද්ධ පාදය අතර අනුපාතය මොකද්ද? tan. එහෙනම් මට දාන්න පුළුවන් දැන් සම්මුඛ පාදය 11.47යි බද්ධ පාදය DB සමානයි tan 60යි. එතකොට උත්තර කරපුවම DB 11.47 බෙදීම tan 60 සමාන වෙනවා DB ට. උත්තර වෙනවා 6.62 සෙන්ටිමීටර වගේ. මෙයා හොයාගත්තා 6.62. දැන් මෙයා දන්නවා එහෙනම් මෙතන දිගයි එකතු කරපුවම AB දිග එනවා. දැන් මට දැන් AB හොයන්න පුළුවන්. AB සමානයි AD ධන DB.
AD කීයද? 16.38යි. DB කීයද? 6.62 සෙන්ටිමීටර. තුනයි සෙන්ටිමීටර වගේ. දැන් බලන්න මේ ගාන ගලාගෙන ගියපු ඉන්නේ. දැන් ත්‍රිකෝණමිතිය අපිට තව දේවල් ඉගෙන ගන්න තියෙනවා. මම මේ ටික කොහොම ඉස්සරහට තියනවා. දැන් ත්‍රිකෝණමිතිය තව සෑහෙන දේවල් ටිකක් අපිට ඉගෙන ගන්න තියෙනවා. නැත්නම් නෑ. තව ලොකු ප්‍රමාණයක් ඉගෙන ගන්න තියෙනවා. නමුත් මම ඔයගොල්ලන්ගේ දැනට ඕන ගණිත කර්ම විදිහට ත්‍රිකෝණමිතිය මේ ටික ගන්නවා. කරලා තව ඉස්සරහදී අපි ඊළඟ පාඩමේදී ඊළඟට කරමු. ඉතින් අපි ඉස්සරහට යන්න. එතෙක් මම දැනට ත්‍රිකෝණමිතිය මම තව චුට්ටක් ඉස්සරහට යන්න නැත්නම් ත්‍රිකෝණමිතිය පොඩක් ඉස්සරහට යන එකක් හොඳයි. මේ ත්‍රිකෝණමිතිය මේ ඉස්සරහට දාපන්න. ත්‍රිකෝණමිතිය තව තුරු පියවරක් ඉස්සරහට. මම මෙහෙම එනවා. ඔයගොල්ලෝ කාටිසීය අක්ෂ තලය කියන එක දන්නවා ඇති x සහ y. මෙයා y අක්ෂය අපි සාමාන්‍යයෙන් මෙයා එක x අක්ෂය කියනවා නේද? ඔන්න ඊට සාස්තිරාස්. එතකොට මෙන්න මෙයා කේන්ද්‍රය කරගෙන. මෙයා කේන්ද්‍රය කරගෙන. වෘත්තයක් ඇන්දොත් ඔන්න මම මෙයා කේන්ද්‍රය කරන වෘත්තයක් ඇන්දා. මුල් ලක්ෂ්‍ය කේන්ද්‍රය කරගෙන. right. කේන්ද්‍රය කරන වෘත්තයක් ඇන්දා. එතකොට මේ කාටිසීය අක්ෂ තලය මගින් මේ වෘත්තයේ කොටස් කීයකට කැපෙනවද? 4කට කැපෙනවා. කාටිසීය අක්ෂය මගින් මේ වෘත්තයේ කොටස් 4කට කැපෙනවා. right. කොටස් 4කට වෘත්තය කැපෙනවා. අපි මෙන්න මේ කොටස් 4 වෘත්තයේ සතර වෘත්ත පාදය කියලා හඳුන්වනවා. එතකොට අපි මෙන්න මේ පැත්තට වාමා වෘත්ත තමයි මේක නම් කරන්නේ. එතකොට මේ පළවෙනි කොටසනේ හම්බෙන්නේ. මේකට අපි කියනවා පළමු වෘත්ත පාදය කියලා. එතකොට මෙයාට කියනවා දෙවන වෘත්ත පාදය කියලා. ඊළඟට මෙයා මේ පැත්තට එද්දි ඊළඟට හම්බෙන්නේ කොහොමද මෙයා. එයාට අපි කියනවා තෙවන වෘත්ත පාදය කියලා. ඊට පස්සේ ඊළඟට මට හම්බෙන්නේ මෙයා. මෙයාට අපි කියනවා සිව්වන වෘත්ත පාදය. එතකොට ඔන්න වෘත්ත පාද 4ක් හම්බ වෙනවා. right. මට වෘත්ත පාද 4ක් අපිට හම්බ වෙනවා. එතන බලන්න මම මෙහෙම කිව්වොත් අපි හැම වෙලෙම කෝණ මෙන්න මේ පැත්තට කරකුණොත් මන්න කෝණය මේ පැත්තට කරකුණොත් අපි ධන කෝණ කියනවා මේ පැත්තට આવොත් ඍණ කෝණ කියනවා.
අපි දැන් මෙහෙම මේ පැත්තට ඕන කොයි පැත්තට ගත්ත ප්‍රශ්නයක් නෑ. අපි දැන් මේක කියන්න. මෙන්න මේ අවස්ථාව ගත්තොත් මෙන්න මෙතන P1 කියන එක ගත්තොත් P1 කියන අවස්ථාව ගත්තොත් මේක වෘත්තයේ අරගෙන මේක වෘත්තයේ අරගෙන මේක වෘත්තයේ අරගෙන R මම මෙතන ඉඳන් අඳිනවා x අක්ෂයට ලම්බව. එතකොට මෙන්න මේ පැත්තට කොච්චර දුරක් තියෙනවද? x මම මේ දුරින් දාන්නම් මේ පැත්තට තියෙනවා x දුරක්. මේ උස පැත්තට කොච්චරක් තියෙනවද? y දුරක්. මේක පළවෙනි එකකින්ද y1 x1 y1 කියලා ගන්නවා. එතකොට මේක කාටසීය අක්ෂරයක් නම් මෙතන ඛණ්ඩාංකය අපි කොහොමද කියන්නේ? x1, y1 නේද? මේ පැත්තට x1 දුරක් ගිහලා මේ පැත්තට y1 දුරක් ගියපුවම p1 කියන එක නම් වෙනවා. දැන් බලන්න අපි දන්නවා මේ අක්ෂ පද්ධතියේ මේ දිශාව ධනයි. අපි මේ පැත්තට මයින්නවා ධනයි කියලා. මේ පැත්තට මයින්නවට මොනවද කියන්නේ? ඍණයි. උඩ පැත්තට මයින්නවා මේ පැත්තට ධනයි. පල්ලයට මයින්නවා ඍණයි. මේ ක්‍රමාංකණය කරොත් එන්නේ ධන 1 ධන 2 ධන 3 ධන 4 උඩ පැත්තට ධන 1 ධන 2 ධන 3 ධන 4 මේ පැත්තට ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 මේ අක්ෂයත් මේ පැත්තට ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඍණ 5 විදිහට ක්‍රමාංකණය කරනවා. මොකක්ද ඍණාගය. එතකොට මට මෙයා දැන් x අක්ෂය දිගේ එක මට ධනද ඍණද කියලා ගන්න පුළුවන්. දිශාවට මේ පැත්තට මැන්නොත් ධනයි මේ පැත්තට මැන්නොත් ඍණයි. y මේ පැත්තට මැන්නොත් ධනයි මේ පැත්තට මැන්නොත් ඍණයි. හැබැයි r කොහෙටද මැන්නලා තියෙන්නේ? ඇදේටනේ. හැබැයි එක්ක මෙහෙම තැනක වෙන්න පුළුවන්. මෙහෙම p මෙතෙන්ට આવොත් මෙහෙම වෙන්න පුළුවන්. කොහේ හරි r p මෙතෙන්ට આવොත් මෙහෙම වෙන්න පුළුවන්. r හැම වෙලේම ඇදයි. ඒතර මට දිශාවක් කියන්න බෑ. ඒ නිසා අපි r හැම වෙලේම ධනයි කියලා ගන්නවා. r හැම වෙලේම ධනයි කියලා ගන්නවා. R අපි හැම වෙලේම ධනයි කියලා ගන්නවා. එතකොට මම මෙන්න මෙතන කෝණය මෙයාත් එක්ක හදන කෝණය θ1 කීවොත් මෙයාත් එක්ක හදන කෝණය θ1 කීවොත් මට ඔකේ cosine අගය නැත්නම් sin අගය පට sin අගය පට ගන්න sin θ1 sin θ1 ලියන්න පුළුවන් x කොයි පැත්තටද වැල්ලා තියෙන්නේ මේ පැත්ත. එතකොට x මැල්ල තියෙන මොන දිශාව ඔස්සේද? ධන දිශාව ඔස්සේ. මම ධන x1 කියලා ලියන්නම් පැටලෙනවා වගේ. sin වලට බෑනේ මෙයා නෙමෙයි y එන්න ඕනේ නේද? y1 නේ. සම්මුඛ පාදයෙන් sin කියන මතක් කර දුන්නා. සම්මුඛ පාදයේ බෙදීම කර්ම. එතකොට සම්මුඛ පාදයට උඩට නෙමෙයි. මෙහෙම ගත්තොත් මෙතන y1 තියෙන මේ උසනේ y1 දෙපැත්ත. එහෙනම් y1 ධනයි. r හැම වෙලෙම ධනයි. එහෙනම් මේකේ ධන බෙදීම ධන කියන්නේ උත්තරේ මොකක්ද? මොකක් හරි එන උත්තරේ මොන උත්තරයක් දෙන්න ඕනේ? ධන උත්තරයක්. ඊළඟට මම cos ගන්නවා. cosine. cos θ1 කවුද? බද්ධ පාදයේ බෙදීම කර්ම. එතකොට x මැල්ලලා තියෙන කොයි පැත්තද? මේ පැත්ත. මෙතෙන් x ගිහිල්ලා තියෙන x1 තියෙන මෙතන. එතකොට x1 මැල්ලලා තියෙන මේ පැත්ත. එහෙනම් ධනයි. ධන x1. r හැම වෙලෙම ධනයිනේ කර්මනේ. එහෙනම් උත්තරේ මොකද? ධන. මම tan θ1 ගන්නවා. එතකොට tan θ කියන්නේ කවුද? සම්මුඛ පාදය බෙදීම බද්ධ පාදය. ඒක සම්මුඛ පාදයේ උඩ පැත්තට ගිහිල්ලා තියෙන මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට උස ධනයි. x මේ පැත්තට මෙල්ල තියෙන ධනයි. එහෙනම් මට ලියන්න පුළුවන් සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය කියන්නේ ධන y1 යට ධන x1. එහෙනම් උත්තරේ මොකක්ද? එහෙනම් අපිට දැන් පේනවා පළවෙනි වෘත්ත පාදය ගත්තොත් පළවෙනි වෘත්ත පාදයේ ඇතුලේ
පළවෙනි උත්පාදය ඇතුලේ. ත්‍රිකෝණමිතික අනුපාත තුනටම මොන උත්තර දෙන්න ඕන? ධන උත්තරේ එන්න ඕන. පළවෙනි උත්පාදය ඇතුලේ ත්‍රිකෝණමිතික අනුපාත තුනටම ධන උත්තරේ එන්න ඕන. ඊට පස්සේ මම දෙවෙනි උත්පාදේ තැනක් මොකක් හරි තැනක් ගන්න මට අභිමත තැනක්. මම හිතන්නේ මොකක් හරි වෙනවද? මෙන්න P2. එතකොට මෙයාගේ ගත්තොත් මෙතන සිරස් කුස y2. මේ පැත්තට තියෙන තිරස x2 මෙතන. දැන් බලන්න. මෙතන කෝණය මම θ2 කියන තිරසත් එක්ක කෝණය θ2. දැන් මම sin θ2 ලියුවොත් sin θ2 කියන්නේ කවුද? සම්මුඛ පාදයේ බෙදීම කාරණය. මෙන්න සම්මුඛ පාදය y කොහෙද ඉන්නේ උඩට. එහෙනම් ධනයි. ධන y2 r හැම වෙලෙම ධනයිනේ. උත්තරේ මොන උත්තරයක්ද? ධන උත්තරය. ඊට පස්සේ cos θ2 බද්ධ පාදයේ බෙදීම කාරණය. දැන් x කොයි පැත්තට දෙන්නේ? මෙන්න මේ පැත්තට. x මේ පැත්තට. නෑ. මෙතන x ගේ පොයින්ට් එක. දැන් x මේ පැත්තට දෙන්නේ. එහෙනම් මොන පැත්තට දෙන්නේ? ඍණ පැත්තට. ඍණ x2 යට r කොහොමද r ධනයිනේ. તો ඍණයි ධනයි කියුවොත් ඍණ ලකුණක් ධන ලකුණකින් බෙදුනොත් විරුද්ධ ලකුණු දෙකක් උත්තරේ මොකක්ද දෙන්නේ? ඍණයි. ඊළඟ මල් ලියනවා tan θ2 tan කියන්නේ කවුද? සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. සම්මුඛ පාදයේ මේ පැත්ත ඔස්සේ ධනයි, බද්ධ පාදයේ මේ පැත්ත ඔස්සේ ඍණයි. එහෙනම් ධන y2 යට ඍණ x2 ආයත ලකුණ ප්‍රතිවිරුද්ධයි. එහෙනම් උත්තරේ මොකක්ද? ඍණයි. එහෙනම් දෙවෙනි වෘත්තපාදයේදී ධන වෙන්නේ කවුද? sin විතර. ඊට පස්සේ තුන්වෙනි වෘත්තපාදයට එමු. මොකක් හරි අභිමත තැනක් ගමු. තුන්වෙනි වෘත්තපාදයේ අභිමත තැනක් ගමු. දැන් තැනක් අපිට ගියවන්නේ නැහැ. P3. දැන් මෙතන ඉඳන් මම මෙතන ලම්බ කියනවා. එතකොට මේ උස y3 මෙතන ඉඳන් මෙතන තියෙනවා x3r කෝණය θ3. දැන් මම sin θ3 ලියුවා. සම්මුඛ පාදය. මෙන්න y3 කර්ණය r. දැන් y කොහෙද ඉන්නේ? පල්ලෙහාට. මේකෙන් නම් පල්ලෙහාට වෙනවා. එහෙනම් දිශාව මොකද්ද? ඍණ. ඍණ y3 r කොහොමද ධනයි? එහෙනම් ඍණ බෙදීම ධනයි ප්‍රතිවිරුද්ධ මෑවෙන උත්තරේ ඍණ උත්තරයක් එන්නේ. මොකක් හරි අගයක් තියෙයි. අගේ ඍණ අගයක් මම කියන්නේ ඒක. cos θ3 cos කියන්නේ කවුද? බද්ධ පාදයේ බෙදීම කර්ණය නේ. x මේ පැත්තටමයි. එහෙනම් දිශාව ඍණයි. r කොහොමද ධනයිනේ? එහෙනම් ඍණ x3 යට ධන r උත්තරේ ඍණයි. ඊළඟට tan θ3 tan කියන්නේ කවුද? සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. මෙයා පල්ලෙහා පැත්තටමයි ඉන්නේ ඍණයි. මෙයා මේ පැත්තටමයි ඉන්නේ ඍණයි. දෙන්නම ඍණයි. එහෙනම් දැන් මට එනවා සම්මුඛ පාදය ඍණ y3 tan කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. බද්ධ පාදය ඍණ x3 සමාන ලකුණු දෙකක් බෙදුනහම උත්තරේ ධනයි. ඔන්න පිටාව. ඊළඟට අපි යනවා හතරවෙනි වෘත්තපාදයට. මෙන්න P4 කියන තැනට. එතකොට අපි මෙතන ලම්බකයක් ගැහුවොත් සාධාරණ තැනක මේක y4 වෙනවා මේක x4 වෙනවා. මේ r. මේක θ4. එතකොට මට ලියන්න පුළුවන් tan sin වලින් පටන් ගමු tan වලින් මොන පටන් ගමු sin θ4 සමානයි සම්මුඛ පාදයේ බෙදීම කාරණය කවුද සම්මුඛ පාදයේ මෙයා එතන මැල්ල තියෙන කොයි පැත්තටද මෙතන ඉඳන් මේ පැත්ත ඍණ දිශාවට එහෙනම් එනවා මට ඍණ y4 කොහොමත් r ධනයිනේ ලකුණ ප්‍රතිවිරුද්ධයි එහෙනම් මට උත්තරේ ඉන්නේ ඍණ උත්තරය ඊට පස්සේ cos
theta 4 හවුද? බද්ධ පාදයේ බෙදීම කර්ණය. එතකොට මේ පැත්තට x4. එතකොට මේ පැත්තට මැන්න නම් එයාගේ උත්තරේ ධනයි. r කොහොමද ධනයි? එතකොට ධන x4 යට ධන r. එතකොට ධන බෙදීම ධන කියන උත්තරේ සමාන ලකුණු දෙකක් බෙදුනම ධනයි. ඊළඟට tan theta 4 සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ. සම්මුඛ පාදයේ කොහෙටද? පල්ලෙහාට. එහෙනම් එයා ඍණයි. ඍණ y4. x මේ පැත්තට. එහෙනම් ධනයි. ධන x4. එහෙනම් උත්තරේ එන්නේ ඍණ උත්තරය. අපිට විරුද්ධ ලකුණු දෙකක් බෙදුනම උත්තරය. එතකොට සමරිය ගත්තොත් මෙන්න මේ පළවෙනි වෘත්ත පාදයේදී ත්‍රිකෝණමිතික අනුපාත සියල්ලම ධනයි. or දෙවන වෘත්ත පාදයේදී කවුද ධන වෙන්නේ? sin theta විතරක් ධනයි. තුන්වෙනි වෘත්ත පාදයේදී sin theta විතරක් ධනයි. කවුද ධන වෙන්නේ? tan theta විතරක් ධනයි. හතරවෙනි වෘත්ත පාදයේදී cos theta විතරක් ධනයි. අනිත් ඒවා ඍණයි. එහෙනම් අපිට අඳුරා ගන්න පුළුවන් මෙන්න මේ වගේ හැසිරීමක් තියෙනවා ත්‍රිකෝණමිතික අනුපාත වෘත්ත පාද හතරේදී. ඒතර පළවෙනි වෘත්ත පාද හතරේදී පළවෙනි වෘත්ත පාදෙදි සියල්ලම ධනයි. දෙවන වෘත්ත පාදෙදී sin විතරයි ධන. තුන්වෙනි වෘත්ත පාදෙදී tan විතරයි ධන. හතරවෙනි වෘත්ත පාදෙදී cos විතරයි ධන. දැන් උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම කිව්වොත් දැන් මේ පැත්තට අපි කොහොමයි ඉන්නේ. එතකොට මෙතන බිඳුව. මෙතන කීයද? අංශක 90යි. එතන එතන 90 මෙතන කීයද? 180යි. මෙතන නම් මෙතන කීයද? 270යි. ආයෙ ගියොත් මෙතන කීයද? 360යි. කොහොමද? බිඳුව 360 සම්පාතයි. දැන් මම අනිත් පැත්තට ওই කතාව කිව්වොත් දැන් ඔයගොල්ලන්ගේ මෙන්න මේ කැල්ල කරගෙන. කැල්ල කරගෙන. ගහලා බලන්න. බිඳුවයි 90යි අතර ඕනෑම කෝණයක අනුපාත 3ටම කැල්කියුලේටරේ දාන උත්තරේ. ඒ කියන්නේ අපි sin නැත්පා ගැවුවොත් දන්නේ. tan නැත්පා ගැවුවොත් දන්නේ. cos නැත්පා ගැවුවොත් දන්නේ. එයි. සියලු උත්තර දන වෙනවා. ඊළඟට මෙතන ඉඳන් 90 ඉඳන් 180 දක්වා. එතකොට 90 ඉඳන් 180 දක්වා කෝණ වල කියන්නේ මොනවද? 120 140 150 170 ඔයගේ මොනම කෝණයක් ගෙවුවොත් ඒ අතර පවතින. ධන උත්තරයක් පෙන්වන්න ඕනේ මේ කැල් එකේ ගහලා බලුවොත් ඔය සන්ටිමීටර් කැල් එක ගහලා බලන්න ධන උත්තරයක් පෙන්වන්න ඕනේ කාගේ විතරද? sin වල විතරයි. ඊටු දෙකේම පෙන්වන්න ඕනේ මොන උත්තරද? ඍණ උත්තර. ගහලා බලන්න. ඊළඟට 180 ඉඳන් 270 දක්වා. ඒ කියන්නේ 200 250 240 235 ඔය ඕන කෝණයක් ගැහුවොත් ධන උත්තරයක් ඉන්න ඕන කාටද? tan වල විතරයි. හරි. උත්තර දෙකම ඉන්න ඕන මොනවද? sin cos වල උත්තරේ ඉන්න ඕන මොනවද? ඍණාගයක් පෙන්නන්න ඕන. කැලේ ඍණාගයක් පෙන්නන්න ඕන. ඊළඟ 270 ඉඳන් 360 දක්වා. අගයක් 300 320 330 315 340 ඔය ඕන අගයක් ගැහුවොත් මොකද්ද වෙන්න ඕන? cos වලට විතරයි ධන උත්තරයක් පෙන්නන්න ඕනේ. අනිත් දෙකටම පෙන්නන්න ඕන මොනවද? ඍණ. අනිවාර්යෙන් ඒක එහෙම වෙනවා නම් ගහලා බලන්න කැල්කියුලේටර් එක ගහලා බලන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපිට වෘත්තයක කේන්ද්‍රය කාටිසිය තලයක මූල ලක්ෂ්‍යයේ පිටුන අන්දහම වෘත්තය පාද 4කට කැඩෙනවා. එතකොට අපි මේ පාද 4 පළමු වෘත්ත පාදයේ දෙවන වෘත්ත පාදයේ තුන්වෙනි වෘත්ත පාදයේ හතරවෙනි වෘත්ත පාදයේ කියලා හඳුන්වනවා. එතකොට අන්නේ වෘත්ත පාද අතර ත්‍රිකෝණමිතික අනුපාතයන්ගේ ධන ඍණ ස්වභාවය අපිට මෙන්න මේ විදිහට හඳුනා ගන්න පුළුවන්. හරි. මාතෘකාව ලියා ගන්න. සතර වෘත්තපාද තුල සතර වෘත්තපාද තුලයි ත්‍රිකෝණමිතික අනුපාතවල හැසිරීම සතර වෘත්තපාද තුල ත්‍රිකෝණමිතික අනුපාතවල හැසිරීම සතර වෘත්තපාද තුල ත්‍රිකෝණමිතික අනුපාතවල හැසිරීම කියලා ලියලා යටින් ලියා ගන්න.
කාටිසිය තලයක කාටිසිය තලයක කාටිසිය තලයක මූල ලක්ෂ්‍ය කාටිසිය තලයක මූල ලක්ෂ්‍ය කාටිසිය තලයක මූල ලක්ෂ්‍ය केंद्र पिंडन परिधि कार्सिक तले का मूल लक्ष्य केंद्र पिंडन परिधि अदिनलद वृत्तया अदिनलद वृत्तया अदिनलद वृत्तया एहि अक्षमगिन එහි අක්ෂ මගින් කොටස් හතරකට ඡේදනය කරනු ලබයි. කොටස් හතරකට ඡේදනය කරනු ලබයි. එම කොටස් වෘත්ත පාද ලෙස හඳුන්වනු ලබයි. එම කොටස් වෘත්ත පාද ලෙස හඳුන්වනු ලබයි. එම කොටස් වෘත්ත පාද ලෙස හඳුන්වනු ලබයි. ඊට පස්සේ අලුත් ඡේදනය ලියා ගන්න. වෘත්ත පාද හතර තුල ත්‍රිකෝණමිතික අනුපාතයන්හි හැසිරීම. වෘත්ත පාද හතර තුල ත්‍රිකෝණමිතික අනුපාතයන්හි හැසිරීම. වෘත්ත පාද හතර තුල ත්‍රිකෝණමිතික අනුපාතයන්හි හැසිරීම. පහත ආකාරයෙන් හඳුනාගත හැකිය. මුක්ත පාද හතර තුල ත්‍රිකෝණමිතික අනුපාතයන් හැසිරීම පහත ආකාරයෙන් හඳුනාගත හැකිය. right මේ රූප සරණ ඉඳගෙන මේ ටික ලියා ගන්න. ඒ අතරතුර ඔයගොල්ලන්ට මොකද ගැටලුවක් තියෙනවා නම් කතා කරලා අහන්න පුළුවන්. තේරුම් නැත්නම් අපහැදිලිතරක් තියෙනවා නම් කතා කරලා අහන්න පුළුවන්. මොකද්ද ඇහුන්නේ නැත්තේ? right ඒ කියන්නේ මොකද්ද ප්‍රශ්නේ කියන්නේ මට ආයෙත් ඒ කියන්නේ ලොග් අවුට් ලයින් කියන්නේ දෙකෙන් නේද ඇහුන්නේ නැත්තේ? අනිත් කට්ටිය ඇහුණානේ? ඈ කාටවත් ඇහුන්නේ නැද්ද? මට පැහැදිලි ඒ කියන්නේ කොතනද ඇහුන්නේ නැති කියන්නේ මම ආයෙත් පැහැදිලි කරන්නේ. right මම මේව කරන්න මේකේ දැන් කොහොමද මේ මම මේක cloud එකේ තමයි රෙකෝඩ් කරලා තියෙන්නේ. මේ අර දෙවෙනිට අපි ඕෆ් කරගෙන මම ඔයගොල්ලෝ link එක යවන්න. එතකොට මේක රෙකෝඩින් එක ආයෙ මම රෙකෝඩින් එක ප්ලේ කරන්න ඕනේ. ඔයගොල්ලන්ට දෙපාරක් තුන් පාරක් හරි බලා ගන්න පුළුවන්. මම මේක ඉවරනම් මම ප්‍රයිවට් link එක දාන්න බලා ගන්න පුළුවන් ඈ. මේක cloud recording එකයි කියලා ඉතින් ඉන්න බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මම link එක දාන්න. ඒක දෙතුන් පාරක් හරි බලලා රෙකෝඩ් ටික හදා ගන්න පුළුවන් ඈ. ඊට අමතරව මෙතන මොනවා ගැනද තේරුම් නැත්නම් ඒ කියන්නේ නිකන් මේ ගැටලු සාකච්ඡාවක් තියෙනවා නම් අහන්න පුළුවන් මම ආයෙත් පැහැදිලි කරන්න.
මේක ලියා ගන්න. මෙතන ලියා ගන්න. නෑ මම මොනවද කියවේ නෑ ලියා ගන්න කියලා ඉන්න ඒ කියන්නේ ලියාගෙන ඉවරද දැන් ලියාගෙන ඉවරද ඉවර නැද්දාම ලියාගෙන ඉවරයිද හරි මම මේ ලියා ගන්න ටයිම් එක දීලා තියෙන්නේ හරි ඕකේ right ලියා ගන්න පළවෙනි වෘත්ත පාදයේ තුල පළවෙනි වෘත්ත පාදයේ තුල සියලු ත්‍රිකෝණමිතික අනුපාතයන් පළවෙනි වෘත්ත පාදයේ තුල
සියලු ත්‍රිකෝණමිතික අනුපාතයන්. ධන වන අතර පළමු උත්පාදයේ තුල සියලු ත්‍රිකෝණමිතික අනුපාතයන් ධන වන අතර දෙවන උත්පාදයේ තුල sin අනුපාතයේද දෙවන උත්පාදයේ තුල sin අනුපාතයේද තෙවන උත්පාදයේ තුල තෙවන උත්පාදයේ තුල tan අනුපාතයේද තෙවන උත්පාදයේ තුල tan අනුපාතයේද සිව්වන උත්පාදයේ තුල සිව්වන උත්පාදයේ තුල cosine අනුපාතයේද නැත්නම් cos අනුපාතයේද සිව්වන උත්පාදයේ cosine අනුපාතයේද ධන අගයන් පවතී. right මේක වකනවා වඩ මෙන්න මේ ත්‍රිකෝණමිතික අනුපාත ටික කැල් එකේ ගහලා උත්තර ටික ඉස්සරහින් දාන්න එන උත්තරේ sin 40 කැල් එකේ ගහලා උත්තරේ දාන්න tan 65 sin 110 cos 140 tan 220 cos 245 sin 320 cos 342 කැලේ ගාල උත්තර ටික දාගෙන ටක් ගාලා බලන්න. ඒතර ඔයගොල්ලන්ට ඔය එකෙක් උත්පාද වලදී අගයන් ටික බලන්න ඕන. sin ටික කැලේ ගිනවනේ කැලේ ගාල උත්තර ටික දාගෙන යන්න බලන්න. එතකොට අපි යගේ දැම්මොත් අපිට sin 40 බින්දුව සම 6යි 4යි ධනාගයක් එන්නේ tan 65 2.1යි 4යි ඒ ධනාගයක් එන්නේ sin 110 එතකොට sin ඊළඟ උත්පාදයෙන් ධනෙට පෙදන්නේ එන්නේ 0.94යි ඊට පස්සේ cos ඍණ එන්නේ මේ දෙවන උත්පාදයේදී නේද cos 140 ඍණ 0.77යි 7යි මම කඩේ ඊට පස්සේ තුන්වෙනි උත්පාදයෙන් tan ධන වෙන්න ඕන තුන්වෙනි උත්පාදයට tan 220 ධන උත්තරයක් එනවා අනිවාර්යයෙන්ම tan sin
220 0.8යි 4යි cos ඍණ උත්තරයක් වෙනවා cos 245 ඍණ 0.4යි 2යි ඊට sin දැනෙන්න බැතුනේ උත්පාදේ ඒතර sin 320 ඍණ 0.64යි cos 340 42 cos 342 0.9යි 5යි අපි කිය විදිහට දන්නක බෙදෙන් එනවා උත්තර ටික නේ ඊළඟට අපි බලමු ප්‍රධාන ත්‍රිකෝණමිතික අනුපාතවල අගය පිටන්නේ කොහොමද කියලා. ප්‍රධාන කෝණවල ත්‍රිකෝණමිතික අනුපාතවල අගය. මේ ප්‍රධාන කෝණ කියන්නේ බිඳුව 30 45 60 90 ගත්තාම ප්‍රධාන කෝණ කියලා කියනවා. අපි බලමු ඔයගේ අගයන් ටික කොහොමද පිටන්නේ. ඉස්සර මම 45 කියන අගය ගන්නම් ඉස්සර. මම ඍජු කෝණික ත්‍රිකෝණයක් අඳිනවා මෙන්න මෙතන. A B C. දැන් මෙන්න මේ පාදයේ A දිගක් තියෙනවා මේ පාදයේ A දිගක් තියෙනවා. එතකොට මේ දෙන්න සමාන වුණාම මෙතන කෝණයේ අංශ කීයක් වෙන්න ඕනද? 45යි. සමද්විපාද නම් කෝණ දෙකක් සමාන වෙනවා. මෙතන 45යි. මේ කෝණයේ අංශක 45යි, මෙහා 90යි. මොකද වෙන්න ඕන සමද්විපාදනේ? right. එතකොට මේ AC දිග හොයාගන්න පුළුවන්. AC සමානයි වර්ගමූල AB වල වර්ගය ධන BC වල වර්ගය. එතකොට මෙතන මෙතෙන්ද දිග මොකද්ද? A. එහෙනම් A වර්ගය මෙතන මෙතෙන්ද දිගත් මොකද්ද? A. ධන A වර්ගය. එහෙනම් අපිට එනවා 2යි A වර්ගය. එහෙනම් මට මේක ලියන්න පුළුවන් මෙහෙම මූල 2යි මේ A කියන එක වර්ගමූලයෙන් එළියට ගත්තා A. එතකොට වර්ගමූලික වර්ගය කැපිලා මූල 2යි A කියලා ලියනවා. එහෙනම් මේ පාදයේ දිග කොච්චරක් වෙනවද? මූල 2යි A. දැන් මම sin ලියන්න යනවා. sin 45. මම මේකට සම්බන්ධ මේ කෝණය අරගෙන යන sin 45. සමුඛ පාදය කවුද? BC. බෙදීම කාරණය කවුද? AC. එතන BC වල දිග කොච්චරද? A. AC වල දිග කොච්චරද? 2යි. මූල 2යි. මෙයාට මෙයා කැපුණාම 1යට මූල 2යි. ඊට පස්සේ cos 45. කවුද? බද්ධ පාදයේ බෙදීම කාරණය. බද්ධ පාදයේ කවුද? AB කාරණේ AC. AB දිග කොච්චරද? A. කාරණේ කොච්චරද? මූල 2යි A. එතකොට මෙයාට මෙයා කැපුණා. එතකොට A කීයද? 1යට මූල 2යි. ඊළඟ tan 45. tan 45 කියන්නේ කවුද? සම්මුඛ පාදයේ බෙදීම කාරණය. සම්මුඛ පාදය BC සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයනේ. බද්ධ පාදය AB. එතකොට BC වල දිග A. AB වල දිගත් A. ඒක කැපුණාම 1යි. එක බෙදීම 1යි කියන්නේ උත්තර 1යි. දැන් tan 45 කියන්නේ 1යි. එහෙනම් මට sin 45 cos 45 tan 45 කියන එකේ අගයන් අපිට මේ විදිහට ගන්න පුළුවන්.
ප්‍රධාන ත්‍රිකෝණමිතික අනුපාත වල අගයන් ටික. අපි අනිත් ඒවා හොයාගෙන යන්න. දැන් මේ දෙක ලියාගමු. මේක ලියාගමු. රයිට්. ඉස්සරම ලියා ගන්න මාතෘකාව. ප්‍රධාන කෝණවල ත්‍රිකෝණමිතික අනුපාතයන්හි අගය සෙවීම ප්‍රධාන කෝණවල ත්‍රිකෝණමිතික අනුපාතයන්හි අගය සෙවීම right ඇදලා ලියන්න මොනවාරි ගැටලුවක් තියෙනවා නම් මේ අහන්න කතා කරලා අහන්න කට්ටියට ලැජ්ජ වෙන්න එපා ඒක මොනවද හිතන්න එපා කට්ටිය ඔක්කොම ඉගෙන ගන්න ඉන්න කට්ටිය ඉන්නේ ඒ නිසා වැලට කතා කරලා අහන්න මොනවාරි ගැටලුවක් තියෙනවා A B C කියන සමපාද ත්‍රිකෝණයක් හඳුන්වනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ පාද සමානයි. එතකොට මේ එක පාදයක් 2A මේ පාදයේ දිගත් 2A මේ පාදයේ දිගත් 2A. එතකොට සමපාද ත්‍රිකෝණයක් වුණාම මේ කෝණය අංශක 60ක් වෙනවා. මේ කෝණෙත් අංශක 60ක් වෙනවා. මේ කෝණෙත් අංශක 60ක් වෙනවා. මම මේ ශීර්ෂයේ ඉඳන් මෙතෙන්ට අදිනවා ලම්බකය. ඇන්දාම මේක සමපාදී ත්‍රිකෝණයක් ඉඳලා මෙන්න මේ දිගයි සමාන වෙනවා. එහෙනම් මේ දිග A වෙනවා මේ දිග A වෙනවා නේ. මම මෙතන D කියලා දානවා. එතකොට සමපාදී ත්‍රිකෝණයක් නිසා මෙන්න මේ කෝණෙත් හරියට දෙකට බෙදෙනවා. 60 කෝණ. මෙතන අංශක 30ක් වෙනවා. මෙතන අංශක 30ක් වෙනවා. මේක සම්පල්සාම බෙදෙනවා. එතකොට මෙන්න මේ ඍජුකෝණික ත්‍රිකෝණය සලකලා මම පයිතගරස් දාලා DC හෙව්වොත් DC සමානයි මේ කර්ණයේ වර්ගයෙන් ඒ කියන්නේ AC වර්ගයෙන් අඩු වෙන්න ඕනේ මේ පාදයේ වර්ගය. AD වර්ගය. එතන කර්ණයේ වර්ගය කියන්නේ 2A වල වර්ගය. right AD කියන්නේ මෙතන දිග කියන්නේ A. ඒ වල වර්ගය. එතන වර්ගමූල දෙකේ වර්ගය කියන්නේ 4යි. 4යි A වර්ගය. ඍණ A වර්ගය. එතකොට එනවා 3යි A වර්ගය. මේක ඉස්සෙල්ලා විදිහට මට ලියන්න පුළුවන් මූල 3යි A වර්ගයෙන් A එකක් එළියට ගත්තා වර්ගමූලයට වර්ගය කපලා. මූල 3යි A වර්ගය. එහෙනම් මෙන්න මේ පාදය මූල 3යි A දිගක් වෙනවා කියලා. මම මේකේ sin අනුපාතය ලියුවා.
මෙන්න මේ කෝණයට අනුව. මේකට කියනවා sin 60 ලියමු. එතකොට sin 60 කියන්නේ කොහොමද? සම්මුඛ පාදයේ බෙදීම කාරණය. සම්මුඛ පාදයේ කවුද? DC. කාරණය කවුද? යට AC. එතකොට DC කොච්චරද? මූල 3යි A. AC කොච්චරද? 2යි A. මේ දිග මූල 3යි A, මේක 2යි A. මෙයාට මෙයාට කටුනවා. මෙතන උත්තරේ කීයද? මූල 3 බෙදීම 2යි. ඒ විදිහටම cos 60 ගත්තොත් බද්ධ පාදයේ බෙදීම කර්ණය. බද්ධ පාදය කියන්නේ කවුද? AD. කර්ණය කියන්නේ AC. එතකොට බද්ධ පාදයේ දිග A වෙනවා, කර්ණයේ දිග 2යි වෙනවා. භාගය. මම tan 60 ගත්තොත් tan 60 කියන සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. සම්මුඛ පාදයේ මෙයා DC. බද්ධ පාදයේ මෙයා බෙදීම AD. එතකොට DC වෙනවා මූල 3යි A යට A. කියපුවාම කීයද? මූල 3යි යට 1යිනේ. මොනම සංඛ්‍යාවක්. මට එන ওই විදිහට පුළුවන් ওই ත්‍රිකෝණය පාවිච්චි කරලා sin 60, cos 60 සහ tan 60 කියන අගයන් හොයාගන්න. right. මේක ඇඳගෙන මේකත් ලියා ගන්නවා. ගැටලු තියෙනවා මොනවා හරි අහන්න ඕනේ. ඊට පස්සේ ඔක ඉවර කරගත්ත කට්ටිය මෙන්න මේ කෝණය පාවිච්චි කළා. මෙන්න මේ අංශක තියෙන කෝණය මෙන්න මේ කෝණය අංශක 30යිනේ. මෙන්න මෙතන කෝණය. මේ කෝණය පාවිච්චි කළා sin 30, cos 30, tan 30 කියන අගයන් හොයාගන්න. එතකොට මේ ත්‍රිකෝණික ත්‍රිකෝණයටම මෙන්න මේ කෝණය පාවිච්චි කරලා පුළුවන් sin 30, cos 30, tan 30 අගයන් හොයාගන්න. බලන්න තම හදාගන්න බලන්න sin 30 කීය දෙන්නේ, cos 30 කීය දෙන්නේ, tan 30 කීය දෙන්නේ කියලා. sin 30, cos 30, tan 30 කියන අගයන් ටික. අපිට ඒ කෝණය පාවිච්චි කරලා සම්මුඛ පාද, බද්ධ පාද කර්ණ ටික අඳුනගෙන කර්ණය කොහොමද පොදුයිනේ. එතකොට සම්මුඛ පාදේ, බද්ධ පාදේ අඳුනගන්න තියෙන්නේ. අඳුනගෙන බලන්න අගයන්
අපි මෙන්න මේ කෝණය පාවිච්චි කරලා sin අනුපාතය ලියුවා. sin කියන්නේ කවුද? සම්මුඛ පාදය බෙදීම කර්ණය. તો sin කියන අනුව සම්මුඛ පාදය වෙන්නේ කවුද? AD. කර්ණය කවුද? AC. එතකොට AD වල දිග A AC වල දිග 2යි. sin භාගයක් වෙනවා. cos කියන්නේ කවුද? බද්ධ පාදය මේ කොටට මෙයා බද්ධ පාදය මෙයා කර්ණය. ඒතර බද්ධ පාදයේ බෙදීම කර්ණය. බද්ධ පාදයේ DC වෙනවා කර්ණයේ AC වෙනවා. ඒතකොට DC කියන්නේ මූල 3යි A යට 2යි A. ඒතර මේ කැපුණාම මූල 3 බෙදීම 2යි. ඊළඟට tan කියන්නේ සම්මුඛ පාදය බෙදීම බද්ධ පාදය. සම්මුඛ පාදය කියන්නේ AD බද්ධ පාදය කියන්නේ DC. ඒතර AD දිග A වෙනවා. DC දිග මුල 3යි A වෙනවා. කැපුණාම උඩ එකක් ඉතුරුයි එක යට මුල 3. අපිට ඔය දිරාගයන් තුන හොයාගන්න පුළුවන්. right අපි බලමු ඊළඟට අපි බිඳුව කියන කෝණය බලමු. මම ඒක මෙන්න මෙහෙම හඳුන්වන්නම්. මෙහෙම අපි ඒක ඇත්තටම ව්‍යුත්පන්න කිරීමක් තමයි කරන්න වෙන්නේ. බිඳුව කියන එක අයින් වෙන්න බෑනේ. මෙන්න අපිට ත්‍රිකෝණයක් තියෙනවා මෙන්න. A B C මෙන්න මෙයා θ. අපි මේක මෙහෙම කියවුවොත් θ යනවා අපි මේක ලියනවා θ යනවා බිඳුව කරා. අංශක බිඳුව කරා. ඒ කියන්නේ මේ කෝණය එන්න අඩු වෙනවා. එතකොට බලන්න කෝණය අඩු වෙනවා කියන්නේ මෙන්න මෙහෙම මෙතෙන්ද C ආවා. මෙතෙන්ද C ආවා. මෙතෙන්ට ආවා. මොකක් පාත් වෙනවා කියන්නේ මෙහෙමනේ. C කොහොම ඇවිල්ලා මොකද C කියනගේ මෙන්න C කියනගේ මේ පල්ලයට බිඳුව කරා යනවා කියන්නේ මෙන්න මේ පල්ලයට ඇවිල්ලා කෙලින්ම මේ C වැටෙනවා කවුරු මතටද? B මතට. කෝණේ බිඳුවේදී C වැටෙනවා B මතට. එහෙනම් මෙන්න මේ ක්‍රියාවලියේදී බලන්න θ බිඳුවට එද්දී මේ θ කියන කෝණේ අඩු වෙලා බිඳුවට එද්දී AC කියන පාදය සමාන වෙනවා කාටද? AB කියන පාදයට. අපි ඔක ලියනවා මෙයා මෙතෙන් එද්දී AC යනවා කවුරු කරාද? AB කරා. θ බිඳුවක් වෙද්දී AC යනවා AB කරා. ඒ කියන්නේ AB ට සමාන වෙනවා AC එන්න. එතකොට මෙන්න මේ උස බැලුව BC උස බැලුව. BC මොකද වෙන්නේ? ටික අඩු වෙලා බිඳුව වෙද්දී මේ දෙක අතර C සහ B අතර පරතරයක් නැති වෙනවා. එහෙනම් BC කියන උස මොකද වෙන්නේ? බිඳුවක් වෙනවා. ඔන්න කාරණා දෙකක් වෙනවා. θ බිඳුවට යද්දී කාරණා දෙකක් වෙනවා. පළවෙනි කාරණය මොකද්ද? AC යනවා AB කරා. මෙන්න මේ පාදය මේ පාදයට සමපාද වෙනවා. ඊළඟ එක තමයි මේ උස ටික අඩු වෙනවා. බිඳුවර කියන්නේ කෝණය කුඩා වෙනවා කියන අඩු වෙනවා. අඩු වෙලා බිඳුවයි කියන්නේ මේ C සහ B අතර පරතරයක් නැති වෙනවා. ඒ කියන්නේ BC බිඳුවක් වෙනවා.
දැන් එහෙමනම් මම ඔන්න කතාව ලියුවා. එහෙනම් sin θ කියන්නේ sin θ කියන්නේ කවුද? සම්මුඛ පාදය. BC යට කර්ණය AC. එතන බලන්න θ බිඳුවට යද්දී BC මොකද වෙන්නේ? යනවා බිඳුවට බිඳුවක් වෙනවා. AC මොකද වෙන්නේ? යනවා AB කරා. right. එහෙනම් අපිට එනවා බිඳුව යම් පාදයක දිගකින් යම් මගකින් බෙදුවොත් උත්තරේ කීයද? බිඳුවයි. බිඳුව ඕන මගකින් බෙදුවොත් උත්තරේ බිඳුවයි. ඊට පස්සේ cos θ. cos θ කියන්නේ බද්ධ පාදය AB. කර්ණය කවුද? AC. දැන් θ බිඳුවට එද්දී AC යනවා AB කරා. AB එහෙමම තියෙනවා. AC යනවා AC යනවා AB කරා. එහෙනම් AC වෙනකොට මට ගන්න පුළුවන් කවුද? AB. මෙයාට මෙයා කරනවා 1 1 බෙදීම 1 කියන්නේ 1යි. එහෙනම් cos බිඳුව. θ අතර මම මේක cos බිඳුව කියලා ලියන්න අපි දෙන cos බිඳුව විලා යනවා බිඳුවට. එතන sin බිඳුව. ඊට පස්සේ tan θ. tan θ කියන්නේ සම්මුඛ පාදය. කවුද? BC යට AB. එහෙනම් tan බිඳුව ගත්තොත් BC මොකද වෙන්නේ? BC එනවා බිඳුවට. AB වලගේ වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් බිඳුව බෙදීම යම් වගේක් කියන්නේ උත්තරේ කියන බිඳුවයි. එහෙනම් අපිට මෙන්න මේ විදිහට sin බිඳුව, cos බිඳුව, tan බිඳුවට අගයන් ගන්න පුළුවන්. මම ආයෙත් පැහැදිලි කරන්නම්. මෙන්න මේ ත්‍රිකෝණේ මෙන්න මේ θ කියන කෝණය අඩු වෙලා බිඳුවට එනවා කියන්නේ මෙන්න මේ පාදය සමපාත වෙනවා AB මත. එතකොට කාරණා දෙකක් වෙනවා. AC දිග AB දිගට සමාන වෙනවා. BC උස ටික අඩු වෙලා B සහ C සම්පාත වෙනකොට BC උස බිඳුවක් වෙනවා. එහෙනම් අපිට sin θ කියන්නේ BC යට AC කියලා ලියුවොත් sin බිඳුව වෙද්දි BC එනවා බිඳුවට. AC යනවා ABට. එහෙනම් බිඳුව වෙද්දි යම් වගේක් කියන්නේ උත්තරේ බිඳුවයි. cos θ කියන්නේ AB යට AC. එතකොට cos බිඳුවට එද්දි AB වලගේ වෙනසක් වෙන්නේ නැහැ. AC යනවා AB කරා. එතකොට m පාදයේ බෙදීම m පාදයේ කියන්නේ උත්තරේ එකයි. tan කියන්නේ BC යට AB. BC මොකද වෙන්නේ? බිඳුවට යනවා. AB වල දිගේ වෙනසක් වෙන්නේ නැහැ. එහෙනම් බිඳුව බෙදීම යම් අගයක් කියන්නේ උත්තරේ බිඳුව. බිඳුව කියන්නේ ඉතා කුඩා සංඛ්‍යාවක් කුසල සංඛ්‍යාවක බිඳුව බිඳුවයි. අපිට මේ විදිහට අගේ ව්‍යුත්පන්න කරගන්න පුළුවන්. right. ලියන්න. මොනවාද ගැටලු තියෙනවා නම් අහන්න.
අපි ඔය විදිහට බැලුවොත් මෙන්න මෙහෙම නිතිමෝනික ත්‍රිකෝණයක් මෙන්න θ A B C මෙන්න මේ θ කියන කෝණය අංශක 90 කරා ගියෝ θ කියන කෝණය අංශක 90 කරා ගියෝ දැන් බලන්න θ අංශක 90 කරා යනවා කියන්නේ මෙන්න මෙයා ටික ටික වැඩි වෙන්න බෑ මොන ත්‍රිකෝණෙ මෙතෙන්ට ආවා මේක. ඒතකොට B මෙතෙන්ට ආවා. මෙන්න C මේක උස අඩු වෙන්න බෑ C උස මෙන්න C ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ආවා. ඊට තව වැඩි වෙන්නේ. ඊට තව වැඩි වෙනවා. මම වැඩි වෙලා අන්තිම වෙලාවේදී වැඩි වෙන්න පුළුවන් උපරිමාගේ ඕකනේ ඊට 90 කියන්නේ ඔන්න ඔයාගේ. ඒතකොට ඊට 90 කරා යද්දි බලන්න මෙන්න මේ B කියන එක නම් මෙතෙන්ට එනවා. B කියන එක නම් මෙතෙන්ට එනවා. අන්තිමට B A මත එනවා. මොකද B ටික ඇවිල්ලා A මත එනවා. එහෙනම් AB පාදය දිග කවුරු කරා යනවද බිඳුවක් එනවා. එතකොට B මෙහෙට එන්න මොකද එන්නේ? මෙයා මෙහෙට එනවා. ඇවිල්ලා අන්තිමට මේ කර්ණයයි මෙන්න මේ සම්මුඛ පාදයේ දෙන සමාන වෙනවා නේ. මෙහෙම ඇවිල්ලා මෙතෙන්ට ආවන් පස්සේ කර්ණයයි සම්මුඛ පාදයේ දෙන සමාන වෙනවා. ඒ කියන්නේ කවුද? AC මෙන්න මේ කර්ණය. AC යනවා කවුරු මතද? BC මතනේ. මේ AC මෙහෙම එනවා. එතන ඊළඟට මෙහෙම එනවා. අන්තිමට දෙන්නම එක මිරේ එනවා. ඒ කියන්නේ AC AB දෙන්න අංශ කණුවක් ඇති සමාන වෙනවා. AC BC දෙන්න සමාන වෙනවා. AC සහ BC සමාන වෙනවා. එහෙනම් මට sin ලියුවොත් දැන් sin θ කියන සම්මුඛ පාදේ කවුද? BC යට AC. sin 90 ලියුවොත් sin 90 වෙද්දි θ 90 කරා යද්දි AB බිඳුවක් එනවා. මෙතන AB නෑනේ. BC එහෙම තියෙනවා. AC යනවා කවුරු කරාද? BC කරා. නෑ. උත්තරේ කීයද? එකයි. cos ගත්තොත් cos θ බද්ධ පාදය කවුද? AB. බෙදීම කර්ණයේ AC. එහෙනම් cos 90 වෙද්දි මොකද වෙන්නේ? AB කියන එක යනවා කවුරු කරාද? බිඳුවකට. AC කියන එක යනවා කවුරු දක්වාද? BC දක්වා. එහෙනම් බිඳුව යම් වගේකින් බෙදුනොත් උත්තරේ කීයද? බිඳුවයි. ඊළඟ tan 90 tan θ ගත්තා. සම්මුඛ පාදය BC යට AB tan බිඳුව නෙමෙයි tan 90 නේ tan 90 වෙද්දී BC කීයක් වෙනවද? අනිත් පැත්තෙන් ලියන්නේ නේද? දැන් හරිනේ. BC යට AB BC එහෙම වගේ තියෙනවා. AB යනවා බිඳුව කරා. විශාල අගයක් බිඳුව කියන්නේ ඊ타මත්ම කුඩා අගයකින්. විශාල අගයක් ඊ타මත්ම කුඩා අගයකින් බෙදුනොත් අපි කියනවා ඒක යනවා අනන්තයක උත්තරයක් එනවා. කියන්නේ ඊ타මත්ම විශාල උත්තරයක් නැහැ. විශාල උත්තරයක් යම් උත්තරයක් ඊ타මත්ම කුඩා අගයක්. බිඳුව කියන්නේ ඊ타මත්ම කුඩා අගයක්. ඒකෙන් බෙදුනම අපිට ඊටා විශාල අගයක් එනවා. ඒතර අපි කියනවා අනන්තය යනවා. එහෙනම් අපිට sin 90 cos 90 tan 90 කියන එක ආසන්න වශයෙන් අපිට මෙන්න මේ විදිහට අගයන් ගන්න පුළුවන්. මේක ඇත්තටම මේ අගයන් ගත්ත විදිහ ඔයගොල්ලන්ට වැඩක් වෙන්නේ නැහැ එතකොට. මම මේක කරා නිකන් මේක සම්පූර්ණයෙන් කරේ. ඔයගොල්ලන්ට ඕන වෙන්නේ මෙන්න මේ අගයන් ටික මතක තියාගන්න ඕනේ මෙන්න මේ ලැබෙන අගය වගුව. ඒක තමයි වැදගත් වෙන්නේ. අපි ඊළඟට හදන අගය වගුව මතක තියාගන්න ඕනේ. ඒක තමයි වැදගත් වෙන්නේ. රයිට් ලියන්න.
right. එතකොට අපිට වැදගත් වෙන්නේ මෙන්න මේක තමයි ඇත්තටම බිංදුව 30 45 60 90 කියලා ගැට් ටික ගත්තොත් sin cos tan අපි දන්න sin බිඳුව කීයද? බිඳුවයි. cos බිඳුව 1යි. tan බිඳුව බිඳුවයි බලන්න. sin 30 කීයද ආවේ? භාගයයි. cos 30 මූල තුන බෙදීම 2යි. tan 30 1යට මූල 3යි. sin 45 1යට මූල 2යි. cos 45 1යට මූල 2යි. tan 45 1යි. sin 60 මූල 3 බෙදීම 2යි. cos 60 භාගයයි. tan 60 මූල 3යි. sin 90 1යි. cos 90 බිඳුවයි. tan 90 අනන්තයයි. ඒ කියන්නේ ඉතා විශාල සංඛ්‍යාවක්. දැන් අපිට මෙහෙම පේනවා sin කුඩා මගේ බිඳුවයි උපරිම මගේ 1යි. එහෙනම් sin එක කියන අගය ඇතුලේ තමයි sin පරාසය පවතින්නේ. එකට වඩා එළියට යන්නේ නැහැ. දශම ගණන් තමයි කියන්නේ sin තියෙන්නේ. cos එකේ ඉඳන් බිඳුවට එයත් එහෙනම් එකේ ඉඳන් බිඳුව දක්වා දශම අගයන් තමයි තියෙන්නේ. tan බිඳුවේ ඉඳන් අනන්ත ඒ කියන්නේ ලක්ෂ ලොකු ගණනක් දක්වා tan වෙනස් වෙනවා. tan බිඳුවේ ඉඳන් ලොකු පරාසයක තියෙනවා. ඒක sin වල පරාසය 1යි. පොඩි අගයක් පරාසය. cos වල පරාසය 1යි. tan වලට ඉතා විශාල පරාසයක් තියෙනවා. අගේ බිඳුවේ ඉඳන් අනන්තය දක්වා වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනින් එහාට ඉතාමත් වේගෙන් අගේ වෙනස් වීගෙන යනවා. ඒකයි කියන්නේ. එහෙනම් අපිට මේ අගය වගුව ඉතාමත්ම වැදගත්. මේක තමයි අපිට වැදගත් වෙන්නේ. සංක්ෂිප්ත විදිහට මේ අගය වගුව ගන්නකො. right. ලියා ගන්න බෑ. right. එහෙනම් මම මේ ක්ලාස් එක අද මෙතනින් ඉවර කරනවා. එතකොට මෙන්න මෙහෙමයි. මේ ක්ලාස් එකේ මුල කැලේ මට අප්ලෝඩ් කරන්න මේක මුල කැලේ මම Zoom cloud එකේ රෙකෝඩ් කරේ යන පැය භාගයකදී මේක ඇරෙන්න. ඉතුරු ටිකට මම හෙට රිපීට් එකක් දාන්නේ නැහැ. මම ඔයගොල්ලන් ලින්ක් එකක් එවන්නේ. රිපීට් එක දාන්න උනොත් මම බැරිවලා කියන රිපීට් එක දාන්න වෙන එකක් නැහැ. cloud recording එකක් කියලා තියෙන. ඒ කියන්නේ ඔයගොල්ලන් ලින්ක් එකක් එවනවා. ලින්ක් එක ක්ලික් කරලා වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ආයෙසරක් බලන්න කට්ටියට බලා ගන්න පුළුවන් වෙන දාන්න. එතකොට ඊට අමතරව මම තව ලෙසන් එකක් අප්ලෝඩ් කරනවා. එතකොට ඒකත් බලා ගන්න. එතකොට මම ලෙසන්ස් දෙකක් අප්ලෝඩ් කරනවා. තව මේකයි තව වෙනම එකක් අප්ලෝඩ් කරනවා. ඒකත් ලින්ක් එක ක්ලික් කරලා බලන්න බලා ගන්න පුළුවන් විදිහට තමයි යන්නේ. මේ දෙක බලා ගන්න.
එතකොට මේ රෙකෝඩින් එකේ එතකොට මේක අඩුපාඩු වුණා නම් එහෙන්න නැත්නම් වුණා නම් ඒ නෝට් එක සම්පූර්ණ කරගන්න. එතකොට අපි සිකුරාදා ක්ලාස් එකට එද්දී මම මේකයි තවත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා වීඩියෝස් දෙක බලාගෙන අඩුපාඩු ටික හදාගන්න. මේ වෙලාවට චුට්ටක් අර ඔයගොල්ලන්ට නිකන් මහන්සියක් වගේ මේ සතිය දැනෙයි. මොකද ඒක දැනෙන්නේ අපිට මේ ලබන සෙන්සුරාදා වෙද්දී ඕන පාදක දැනුමක් තියෙනවා හදාගන්න. ඒ දැනුම හදාගන්න තමයි උත්සාහ කරන්නේ. ඒ නිසා චුට්ටක් වෙනසක් ගන්න මේ සතිය අරගෙන අපි ඒක හදාගෙන ඊට පස්සේ එමිට කතා කරගෙන යන්න ගැටලුවක් නැහැ. හරි. එහෙනම් මම අදට ක්ලාස් එක නවත්තනවා. ඔයගොල්ලන්ට මේ කරපු කොටසේ ගැටලු තියෙනවා නම් ප්‍රශ්න අහන්න පුළුවන් දැන්. කරපු කොටසේ ගැටලු තියෙනවා නම් මට අහන්න පුළුවන් දැන්. කරපු කොටස තුල ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් දැන්. අපහැදිලි තැනක් තේරුම් නැත්නම් තියෙනවා